ශ්‍රී ලංකා ටෙලිකොම් සහ මොබිටෙල් සේවා එක්තැන්ව SLT මොබිටෙල් ලෙසින් අලුත් ගමනක SLT මොබිටෙල් එකම එක සබැඳියාව. නව සන්ලයිට් සකුරා දැන් දික්කල් පවතින සකුරා මල් සුවඳින්. අද 2021 ජනවාරි 13 බදාදා සිරස්තල නැගෙනහිර ජැටියේ 51ක් රජයට 49ක් ඉන්දියාවට යෝජනාවට වෘත්තීය සමිති එරෙහිවෙයි. ජෝසප් පරරාජසිංහම් ඝාතන නඩුවෙන් පිල්ලයන් නිදොස් කොට නිදහස් කෙරේ. මෙරටින් හඳුනාගත් කොවිඩ් ආසාදිතින් ගණන 50,000 සීමාව ඉක්මවායයි. එක්සත් ජාතික පක්ෂයේ තනතුරුවල වෙනසක්. මහලේකම් රංගේ බණ්ඩාර පාර්ලිමේන්තු මන්ත්‍රී අසුන රනිල්ට දීමේ යෝජනාවක්. ඇල්කොහොල් අඩංගු හෑන්ඩ් සැනිටයිසර් භාවිත කරන්න. ලෙඩ රෝග ඇති කරන විෂ බීජවලට එරෙහිව සටන් කරන්න. හඳුන්වා දීමේ මිල රුපියල් 350යි. Other Therana. This is Other Therana, Late Night Prime. Live from Studio 24 in Colombo. ආයිබෝවන් ඔබ අදත් එක්වන්නේ අද දෙරණ රාත්‍රී 10 පුවත් ප්‍රකාශය සමගින්. කොළඹ වරායේ නැගෙනහිර පර්යන්තය පසුගිය ආණ්ඩුව ඉන්දියාවට විකිණීමට ගිවිසගෙන තිබුණද තම ආණ්ඩුව ඉන්දියාව සමග සිදු කළ සාකච්ඡාවලින් පසු පර්යන්තයේ 51ක අයිතිය සහ වරාය කටයුතුවල පාලනය ශ්‍රී ලංකා වරාය අධිකාරිය යටතේ තබා ගැනීමට එකඟතාවට පැමිණි බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අද ප්‍රකාශ කළා. ඒ ජනාධිපතිවරයා සහ වරාය වෘත්තීය සමිති නියෝජිතයින් අතර ජනාධිපති ලේකම් කාර්යාලයේ පැවති සාකච්ඡාවකදී කෙසේ වෙතත් වරාය වෘත්තීය සමිති පවසන්නේ නැගෙනහිර පර්යන්තයේ පාලනයෙන් 49%ක් විදේශ ආයෝජකයන් සඳහා ලබා දීමේ රජයේ තීරණයට තමන් කිසිසේත්ම එකඟ නොවන බවයි. කොළඹ වරායේ නැගෙනහිර පර්යන්තය සම්බන්ධයෙන් සාකච්ඡා කිරීම සඳහා ජනාධිපතිවරයා සමග සාකච්ඡාවක් ලබා දෙන ලෙස වරාය වෘත්තීය සමිති සිදු කළ ඉල්ලීමකට අනුව අද දහවල් ජනාධිපති ලේකම් කාර්යාලයේදී එම වෘත්තීය සමිති නියෝජිතයින්ට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සමග සාකච්ඡාවක් ලබා දී තිබුණා. ඒ සඳහා කොළඹ වරායේ වෘත්තීය සමිති 23 නියෝජිතයින් 12 දෙනෙකු සහභාගී වී සිටියා. එම නියෝජිතයින් ජනාධිපති ලේකම් කාර්යාලයට ඇතුළත් කරගනු ලැබුවේ ඔවුන්ට ෂණික ප්‍රතිදේහජනක පරීක්ෂාවන් සිදු කිරීමෙන් අනතුරුවයි. පසුගිය ආණ්ඩුව නැගෙනහිර පර්යන්තයේ ඉන්දියාවට විකිණීම සඳහා ගිවිසගෙන තිබූ අතර විකිණීමෙන් පසු ජපානයෙන් ණය මුදලක් ලබා ගැනීමටත් ණය මුදලින් පර්යන්තය ඉදිකිරීම සඳහා වන උපකරණ මිලදී ගැනීමටත් ගිවිසුමට ඇතුළත් කර තිබූ බව ජනාධිපතිවරයා මෙහිදී වෘත්තීය සමිති නියෝජිතයින්ට පෙන්වා දී තිබෙනවා. නමුත් වත්මන් ආණ්ඩුව ඉන්දියාව සමග සිදු කළ සාකච්ඡාවලින් පසු පර්යන්තයේ 51ක අයිතිය සහ වරාය කටයුතුවල පාලනය ශ්‍රී ලංකා වරාය අධිකාරිය යටතේ තබා ගැනීමට හැකි වූ බව ජනාධිපතිවරයා පැවසුවේ යැයි ජනාධිපති මාධ්‍යංශය සඳහන් කළා. රට තුළ සිදු කරන ආයෝජන මගින් රටේ ස්වෛරී භාවයට හෝ ස්වාධීනත්වයට කිසිදු හානියක් වීමට තමා ඉඩ නොතබන බවද ජනාධිපතිවරයා මෙහිදී අවධාරණය කර තිබෙනවා. ජනාධිපතිවරයා තවදුරටත් පෙන්වා දී ඇත්තේ ශ්‍රී ලංකා රජයට 51ක අයිතිය සහ ඉතිරි 49% ඉන්දියාවේ අදානී සමාගමටත් වෙනත් පාර්ශවයන්ටත් කොටස්කරුවන් ලෙස හවුල් විය හැකි ආයෝජනයක් ලෙස පර්යන්තය සංවර්ධනය කිරීම මෙහි සැලසුම වන බවයි. පසුගිය ආණ්ඩුව හම්බන්තොට වරාය 99 වසරකට චීන රජයට සම්පූර්ණයෙන් බදු දී තිබුණද තමා ජනාධිපති ධුරයට පත්වීමෙන් පසු චීනය සමග සාකච්ඡා කර වරායට අයත් මුහුදු ප්‍රදේශයේ ආරක්ෂාවේ වගකීම රජය යටතට ගත් බවද ජනාධිපතිවරයා මෙහිදී සිහිපත් කර තිබෙනවා. කෙසේ වෙතත් සාකච්ඡාවෙන් පසු පිටතට පැමිණි වෘත්තීය සමිති නියෝජිතයින් පළ කළේ මෙවන් අදහස්. එතුමා නැගිර පර්යන්තය සම්බන්ධ ඉන්දියාවත් එක්ක යන ගිවිසුම පිළිබඳව විශාල කරුණු ටිකක් අපිට කිව්වා. භූදේශපාලන ප්‍රශ්න, ආර්ථික ප්‍රශ්න, ඒ වගේම නැගින පර්යන්තය ඉන්දියාවට නොදුන්නොත් මේ වෙනකොට 66% වශයෙන් තියෙන ට්‍රාන්ස්ෂිප්මන්ට් ටික අපිට නැති වුණොත් ආර්ථික වශයෙන් කොච්චර පාඩු වෙනවද කියලා. නමුත් අපේ ස්ථාවරය වුණේ මේ නැගින පර්යන්තය ඉන්දියාවට දීම තුල අපිට ඒ 66% නැති වෙනවා. භූදේශපාලනික ප්‍රශ්නයට වඩා
ශ්‍රී ලංකාවේ දේශපාලනික ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. මොකද රටේ ජන මතය මේ වෙනකොට නැගිර පර්යන්තය සම්බන්ධයෙන් ප්‍රබලව උඩට වෙලා තියෙනවා. අපි ඉල්ලීමක් කරා ජනාධිපතිතුමාට කැබිනට් අපොයින්ටඩ් කමිටියත් එක්ක අපිට සාකච්ඡාවක් දෙන්න. එතකන් අපි ඉල්ලීමක් කරා මේ නැගිර පර්යන්තය සම්බන්ධ කරන සියලු කටයුතු తాවකාලිකව නවත්තන්න කියලා. ජනාධිපතිතුමා උපදෙස් දුන්න පැහැදිලිවම ඒක తాවකාලිකව නවත්තන්න සහ ඒ ඇමතිවරයාට උපදෙස් දුන්නා අපේ ඒ කණ්ඩායමට අදාළ සාකච්ඡා කඩිනමින් ආරම්භ කරන්න කියලා. සාකච්ඡාව අසාර්ථකයි. සාකච්ඡාවේදී ජනාධිපතිතුමාගේ ස්ථාවරය බවට පත් වෙලා තිබුණේ 51ක් වරාය අධිකාරිය යටතේ 49ක් පෞද්ගලික අංශය යටතේ තමයි පියුත්තේ කියන කාරණේ. මේ අවසාන හුස්ම පොද තමයි අපිට ඉතුරු වෙලා තිබෙන්නේ නැගෙනහිර බහලු පර්යන්තය. අපි එකතු වුණු අරමුණක් තිබෙනවා. ඒ අරමුණ තමයි කොළඹ වරාය නැගෙනහිර බහලු පර්යන්තය 100%ක් ශ්‍රී ලංකා වරාය අධිකාරිය යටතේ තියෙන්න ඕන කියන කාරණේ. දශමයක හෝ පිටිපස්සට යාමක් අපි සූදානම් නැහැ. The big story. බැංකු පොලිය අඩුම වෙලාවේ ලක්ෂ 5ක් ගෙවා වෙන් කරගන්න. මල්බෙරි රෙසිඩන්ස්. දෙමළ ජාතික සන්ධානයේ පාර්ලිමේන්තු මන්ත්‍රී ජෝසප් පරරාජසිංහම් ඝාතන නඩුවෙන් සිවනේශතුරේ චන්ද්‍රකාන්ත නොහොත් පිල්ලයන් ඇතුළු 5 දෙනෙකු අද නිදොස් කොට නිදහස් කෙරුණා. ඒ අදාළ නඩුව තවදුරටත් පවත්වාගෙන යාමට අදහස් නොකරන බව නීතිපති දෙපාර්තමේන්තුව විසින් අධිකරණ දැනුම් දීමෙන් පසුවයි. දෙමළ ජාතික සඳහනයේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ජෝෂප් පරරාජසිංහම් මහතා වෙඩි තබා ඝාතනය කරනු ලැබුවේ 2005 වසරේ දෙසැම්බර් මාස 25 වෙනිදා මඩකලපුව ශුද්ධ වූ මරියා දේවස්ථානයේ නත්තල් දේව මෙහෙය අතරතුරදී. ඉන් වසර 10කට පමණ පසු ජෝෂප් පරරාජසිංහම් ඝාතනය සම්බන්ධයෙන් ප්‍රකාශයක් ලබා ගැනීම සඳහා 2015 ඔක්තෝබර් මාස 14 වෙනිදා නැගෙනහිර පළාතේ හිටපු ප්‍රධාන අමාත්‍ය සිවනේශතුරේ චන්ද්‍රකාන්තන් හෙවත් පිල්ලයන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හමුවට කැඳවනු ලැබුවා. එදිනම පස්වරුවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් ඔහු අත්අඩංගුවටගෙන රඳවාගෙන ප්‍රශ්න කිරීම් සිදු කරනු ලැබූ අතර සැකකරු කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ගිහාන් පිලපිටිය මහතා වෙත ඉදිරිපත් කෙරුණා. ඉන් අනතුරුව සිවනේශතුරේ චන්ද්‍රකාන්තන් මහතා වසර 4කට ආසන්න කාලයක් රක්ෂිත බන්ධනාගාරගත කර තිබුණු අතර 2020 නොවැම්බර් මාස 24 වෙනිදා ඔහු අපමත මුදා හැරීමට මඩකලපුව මහාධිකරණ විනිසුරු ටී විග්නේශ්වරන් මහතා නියෝග කළා. එම ඝාතන සිද්ධිය සම්බන්ධයෙන් චන්ද්‍රකාන්තන් සමග බන්ධනාගාරගත කර සිටි තවත් සිව් දෙනෙකුටද අප හිමි වී තිබුණා. අනතුරුව පසුගිය 11 වෙනිදා මඩකලපුව මහාධිකරණයේ විභාග වන අදාළ නඩුව තවදුරටත් පවත්වාගෙන යාමට අදහස් නොකරන බව නීතිපති දෙපාර්තමේන්තුව විසින් අධිකරණයට දැනුම් දෙනු ලැබුවා. ඒ අනුව අද මඩකලපුව මහාධිකරණ විනිසුරු ඩී.එස්. සුසේදාසන් මහතා හමුවේ නඩුව කැඳ වූ අවස්ථාවේ ජෝසප් පරරාජසිංහම් ඝාතන නඩුවෙන් පාර්ලිමේන්තු මන්ත්‍රී සිවනේශතුරේ චන්ද්‍රකාන්තන් හෙවත් පිල්ලයන් ඇතුළු සැකකරුවන් 5 දෙනා නිදොස් කොට නිදහස් කිරීමට නියෝග කෙරුණා. අධිකරණයෙන් නිදොස් කොට නිදහස් වූ තමිල් මක්කල් විදුදපලේ පුලිකල් පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රී සිවනේශතුරේ චන්ද්‍රකාන්තන් මහතා පසුව මාධ්‍ය හමුවක් කැඳවා තිබුණා. එන්නයි කිලක්කිලේ බලනවිතා මම දේශපාලනික වශයෙන් නැගෙනහිර පළාතේ නැගී සිටියොත් TNA එක හිතුවා උන්ගේ දේශපාලන සාවරත්වය නැති වෙයි කියලා. ත්‍රස්තවාදය වැළැක්වීමේ පනත නිර්මාණය කිරීමට සහාය දුන් කණ්ඩායමේ පිරිසක් තමයි මට විරුද්ධව කටයුතු කළේ. TNA එකෙන් නැගෙනහිරින් ඡන්දය ඉල්ලා ජයග්‍රහණය කළ පිරිස LTTN ඝාතනය කරලා ඔවුන්ට ඌමනා අයව එතනට දැම්මා. මේවා ගැන කිසිම විමර්ශනයක් අද වෙනකම් සිදු වෙලා නැහැ. පරරාජසිංහම් ඝාතනය මම කළා කියලා මම කිව්වද? නැත්නම් කවුරු හරි දැක්කද? එහෙමත් නැත්නම් වීඩියෝ සාක්ෂි තියෙනවද? එහෙම කිසිම සාක්ෂියක් නැතුව මාව හිරේ දැම්මා. කොච්චර කැතවැඩ යහපාලන ආණ්ඩුවෙන් කරලා තියෙනවද? මම වැරදිකරුවා නෙමෙයි. මේ ඝාතනයට මට කිසිම සම්බන්ධයක් නැහැ කියලා අධිකරණයෙන් කියලා තියෙනවා. මාව අත්අඩංගුවටගත් CID එහි හිටපු අධ්‍යක්ෂ ශානි අබේසේකර සහ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේනත් දන්නවා මේ සිද්ධිය ඉදිරියට ගෙනියන්න බැහැ කියලා. මේක 100%ක්ම දේශපාලන පරිගැනීමක්. அரசியல் ரீதியாக பழிவாங்கப்பட்டு கிடந்தேன். එක්සත් ජාතික පක්ෂයේ ඉහළ තනතුරුවල වෙනස්කම් කිහිපයක් අද සිදු කෙරුණා. ඒ අනුව එම පක්ෂයේ නව මහලේකම්වරයා ලෙස පාලිත රංගේ බණ්ඩාර මහතාත් නව සභාපතිවරයා ලෙස වජිර අබේවර්ධන මහතාත් පත් කර තිබෙනවා. කෙසේ වෙතත් එක්සත් ජාතික පක්ෂ නායකත්වයේ කිසිදු වෙනසක් සිදු වී නැහැ. එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩල රැස්වීම අද පෙරවරු 10:30ට ආරම්භ වුණේ පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන්. එහිදී පක්ෂයේ තනතුරුවල වෙනස්කම් සිදු කිරීමට පියවර ගැනුණා. ඒ අනුව පක්ෂයේ නව සභාපති ලෙස වජිර අබේවර්ධන මහතාත් මහලේකම් ලෙස පාලිත රංගේ බණ්ඩාර මහතාත් පත් කෙරුණා. රවි කරුණානායක මහතා මෙතෙක් දැරූ පක්ෂයේ උපනායක ධුරයට අද පත් කෙරුණේ අකිල විරාජ් කාර්යවසම් මහතායි. නියෝජ්‍ය නායක ධුරයට මීට පෙර පත් වූ රුවන් විජේවර්ධන මහතා ඉදිරියටත් එම ධුරයේම කටයුතු කරනු ඇති.
2021 වර්ෂය සඳහා එක්සත් ජාතික පක්ෂයේ නව නිලධාරී මණ්ඩලය නායකතුමා විසින් ප්‍රකාශයට පත් කළා. නීති ලේකම් හැටියට නිස්සංක නානක්කාර මහත්මයාත් භාණ්ඩාගාරික හැටියට අපේ හිටපු මිස්ප මහත්මයාමයි පත් කළේ. පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු සඳහා සාකච්ඡාවක් වුණාද? නෑ, ඒ ගැන සාකච්ඡාවක් අවශ්‍ය කරන්නේ නැහැ. ගරුතර මහා සංඝරත්නය ඇතුළු සියලු දෙනාගේ මතය රනිල් වික්‍රමසිංහ නායකතුමා ඒ පාර්ලිමේන්තුව නියෝජනය කළ යුතුයි කියලා. ඒක තමයි සමාජ මතය. එතුමා ඒකට ඒකතාවේ පාලනය කරුවාද? එතුමා ඒකතාවේ පාලනය කරත් නොකරත් එතුමා ඒ කටයුත්ත සිදු කළ යුතුව තිබෙනවා. පත් වූ නව මහලේකම් පාලිත රංගේ බණ්ඩාර මහතාව පක්ෂ නියෝජිතයින් විසින් පිළිගනු ලැබුවේ මෙලෙසින්. ශක්තිමත් නායකත්වයක් මේ මොහොත වෙනකොටත් එක්සත් ජාතික පක්ෂයට තියෙනවා. ඒ කියන්නේ ගැහුවත් වැටෙන්නේ නැති, වැටුණත් නැගිටින්නට පුළුවන් නායකත්වයක් මේ පක්ෂය තුල තියෙනවා. ඒ නිසා අවබෝධයක්, දැනුමක්, හැකියාවක් තියෙන මනුස්සයා රනිල් වික්‍රමසිංහ මහත්මයා. ඒ නිසා එතුමා තමයි පාර්ලිමේන්තුවට යා යුත්තේ කියන එක අපේ පක්ෂයේ මතය වෙලා තියෙනවා. අද කොවිඩ් ආසාදිතයින් 687 දෙනෙකු හඳුනා ගැනීමත් සමග මෙරට සමස්ත කොවිඩ් ආසාදිතයින් ගණන 50,000 සීමාව ඉක්මවා ගියා. තවත් කොවිඩ් මරණ 3ක් අද පසුරුවේ වාර්තා වූ අතර ඒ අනුව මේ දක්වා මෙරටින් වාර්තා වී ඇති කොවිඩ් මරණ ගණන 247ක්. මේ අතර අද පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් සහ කාර්ය මණ්ඩලයේ සමාජිකයින් 463 දෙනෙකු PCR පරීක්ෂණයට යොමු කෙරුණා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් සහ කාර්ය මණ්ඩලයේ සමාජිකයින් 463 දෙනෙකු අද PCR පරීක්ෂණයට ලක් කෙරුණා. ඒ අතර කතානායකවරයා හා මැති ඇමතිවරු 15 දෙනෙකුද වනවා. වැල්ලවත්ත ප්‍රදේශයේ සිට යාපනය බලා පිටත් වන බස් රථවල රියදුරන් කොන්දොස්තරවරු හා මගින් ඊයේ රාත්‍රියේ ෂණික ප්‍රතිදේහජනක පරීක්ෂාවට ලක් කෙරුණා. එහිදී එක් බස් රථයක කොන්දොස්තරවරයෙක් හා මඩකලපු බලා යාමට පැමිණ සිටි අයෙක් කොවිඩ් ආසාදිතයින් ලෙස හඳුනාගෙන තිබෙනවා. මර්දාන බෝගහවත්ත ප්‍රදේශවාසීන් 100 දෙනෙකු අද පෙරවරුවේ PCR සහ ෂණික ප්‍රතිදේහජනක පරීක්ෂාවන්ට ලක් කෙරුණා. එයින් 6 දෙනෙකු කොවිඩ් ආසාදිතයින් ලෙස හඳුනාගෙන තිබෙනවා. කොවිඩ් ආසාදිත ලෙස හඳුනා ගැනුණු කහවත්ත මූලික රෝහලේ වෛද්‍යවරයා පවත්වාගෙන යන අම්බලන්වත්ත ප්‍රදේශයේ පෞද්ගලික බෙහෙත් ශාලාවේ සහායිකාව සහ ඇයගේ සැමියාටද වෛරසය ආසාදනය වී තිබෙනවා. මෙවන විට වෛද්‍යවරයාගෙන් ප්‍රතිකාර ලබා ගැනීමට පැමිණි පිරිස් පිළිබඳ තොරතුරු එක්රැස් කරමින් සිටිනවා. ශීඝ්‍ර ලෙස සෞඛ්‍යාංශය කොවිඩ් රෝගයට ගොදුරු වෙමින් පවතිනවා. මේ වෙන විට වෛද්‍යවරුන් විශාල සංඛ්‍යාවක්, හෙදහෙදියන් විශාල සංඛ්‍යාවක්, අනිකුත් කාර්ය මණ්ඩලයේ විශාල සංඛ්‍යාවක් රෝගය වැළඳිලා තියෙනවා. වගේම ආශ්‍රිතයන් බවට පත් වෙලා තියෙනවා. අපිට ලෝකයේ පාඩම් තියෙනවා. එංගලන්තය, ඇමරිකාව, ඉතාලිය වැනි රටවල් වල දැඩි අර්බුදයකට මුහුණ දුන්නා වුන් ඔවුන්ගේ රෝගය පැතිර යාමේ ක්‍රියාවලියේදී සෞඛ්‍යාංශය අඩපණ වුණා රෝගය වැළඳීම නිසා. ඒ අඩුපාඩු අපිට සිදු කරගන්න හැකියාවක් නැහැ. මේ තියෙන බෝවීමේ ප්‍රවණතාවයත් එක්ක යම් හේකින් සෞඛ්‍යාංශ අඩපණ වුණොත් අපිට ඉතාමත්ම අර්බුදකාරී මට්ටමකට අපිව තල්ලු වෙන්න ඉඩ තියෙනවා. සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් නිකුත් කර ඇති නිරෝධායන රෙගුලාසි රාජ්‍ය පෞද්ගලික හා පොදු ස්ථානවල ක්‍රියාත්මක වන්නේ දැයි සොයා බැලීම සඳහා පොලිස් පරිසර කොට්ටාසය විසින් අද මහරගම ප්‍රදේශයේ මෙහෙයුමක් ක්‍රියාත්මක කෙරුණා. අද දිනේ අපි අවවාද කරන්න නීතිය තදින් ක්‍රියාත්මක කරනවා. මේක අවවාද කර ඉන්න බෑ. අපි අද දිනේදී මහරගම ප්‍රදේශයේ විතරක් පිරිමි අය 13ක් සහ කාන්තාවන් 3 දෙනෙක් අපි අත්අඩංගුවට ගත්තා. නිරෝධායනය සහ රෝග වැළැක්වීමේ ආඥා පනතේ වගන්ති 4 සහ 5 යටතේ සහ 264 යටතේ අපි නඩු පැවරීමට කටයුතු කරනවා. මේ අතර සංචාරකයන් මෙරටට ගෙන්වීම සම්බන්ධයෙන් අද ආරක්ෂක ලේකම් විශ්‍රාමික ජෙනරාල් කමල් ගුණරත්න මහතා කරුණු පැහැදිලි කළා. ඇත්තටම අපේ රටේ සම්පූර්ණයෙන්ම සංචාරක කර්මාන්තය තුල ජීවත් වෙන ඒවයින් පවුල් නඩත්තු කරන දරුවන්ට උගන්වන දරුවන්ට කන්න බොන්න දෙන අයවලුන් මං හිතන්නේ ලක්ෂ 3කට වැඩිය ඉන්නවා. ඉතින් එතකොට පසුගිය වසර තුලම සංචාරක ව්‍යාපාරය කඩා වැටිලා තිබිච්ච නිසා මේ සියලුම පවුල් අනාථ වෙලා ඉන්නේ. ඉතින් මෙතනදී රජයේ අවධානය යොමු වුණා නැවත සංචාරකයින්ට මනා සෞඛ්‍ය නීති රීති යටතේ යම්කිසි ක්‍රමවේදයකට අනුව ටිකෙන් ටික මේ සංචාරක ව්‍යාපාරය සඳහා විවෘත කරන්න අවශ්‍යයි කියලා. ඉතින් ඒකේ ප්‍රථමයෙන්ම කරපු දේ තමයි ඔය යුක්‍රේන ජාතිකයන් ලංකාවට එන්න සලස්වපු එක. මෙතනදී අඩුපාඩුවක් වුණා. ඒක අපි හැමෝම පිළිගන්න ඕනේ. නමුත් ඉතින් වැඩක් කරන්න ගියාම අඩුපාඩු සිද්ධ වෙනවා. නමුත් ඒ අඩුපාඩු දැන් හඳුනාගෙන ඒ අඩුපාඩු නැවත සිද්ධ නොවන විදියට සෞඛ්‍ය උපදෙස් වලට අනුව සංචාරකයන් ගෙන්වීමට ඉදිරියේදී කටයුතු කරනු ඇති.
එංගලන්තයේ වේගයෙන් ව්‍යාප්ත වන නව කොවිඩ් වෛරස් ප්‍රභේදය ලංකාවෙන්ද හමු වී තිබෙනවා. වසංගත රෝග විද්‍යාංශයේ ප්‍රධානී විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහතා ප්‍රකාශ කළේ එම වෛරස් ප්‍රභේදය සහිත පුද්ගලයෙකු මෙරටින් හඳුනාගත් බවයි. ඒ අනුව නව වෛරස් ප්‍රභේදය සහිත ආසාදිතයෙකු හමු ලොව 51 වෙනි රට ලෙස ශ්‍රී ලංකාව පත්වනවා. එංගලන්තයේ සිට පැමිණි එක් අයෙකුගේ වෛරසය එංගලන්තයේ මේ අවස්ථාවේදී හමුවෙන නව ප්‍රභේදය බවට හඳුනාගෙන තියෙනවා. ඒ ඉතාමත්ම වැදගත් සොයා ගැනීමක් දැන් දන්නවා මේ අවදානම අපේ රට තුළට තියෙනවා. ඒ නිසා විදේශවල සිට පැමිණෙන අය පිළිබඳව විශේෂ අවධානය යොමු කළ යුතුයි. මේ රෝගය වේගෙන් පැතිරෙන්න පුළුවන් නිසා රෝගී වෙන රෝගීන් ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන්. ඒ හා සමානුපාතිකව රෝගය උත්සන්න වෙන ප්‍රමාණයත් මිය යන ප්‍රමාණයත් වැඩි වෙන්න පුළුවන්. ඒ අපේ සෞඛ්‍ය පද්ධතියට දරා ගන්න බැරි වෙන්න පුළුවන් ඉතාමත්ම විශාල වශයෙන් පැතිරෙන්න ගත්තොත් ඒ පුද්ගලයා හරහා තවදුරටත් පැතිරීමට තියෙන ඉඩකඩ ආරම්භයේ සිටම වළක්වලා තිබුණේ. ඒ නිසා මම හිතනවා ඒ සම්බන්ධයෙන් අපිට ඒ ගැන විශේෂයෙන් චකිතයක් ඇති කර ගැනීමට තරම් අවශ්‍ය වෙන එකක් නැහැ. අවශ්‍ය ආරක්ෂිත ක්‍රියාමාර්ග සියල්ලම වාගේ අරගෙන තියෙනවා. නව කොරෝනා වෛරස ප්‍රභේද ආසාදිතයා හඳුනා ගැනීම සිදු කරනු ලැබුවේ තම ආයතනයට පරීක්ෂා කිරීමට ලැබුණු සාම්පලයකින් බව ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ආසාත්මිකතා ප්‍රතිශක්ති විද්‍යා හා සෛල ජෛව විද්‍යා ආයතනයේ පවසනවා. පෞගේ මාසය ඇතුළත ආපු සාම්පල්ස් වලින් නියදයක් අරගෙන ජෙනටික් සීක්වන්සස් සිදු කරා පෞගේ සතිය පුරාවට. දැනට මේ හොයාගත්ත කරුණු අනුව සියලු දෙනාම කතා වෙන්න බ්‍රිතාන්‍යයේ සැරිසරන ඒ මියුටේෂන් එකට සමාන කම් තියෙන වෛරස් එකක් අපි හඳුනාගෙන තිනවා. ඉතින් ඒක අපි තහවුරු කරගත්තා තවදුරටත් දේශ විද්‍යාගාර හරහා. ශ්‍රී ලංකාවෙන් හමු වූ එංගලන්තයේ කොවිඩ් ප්‍රභේදයේ ආසාදිතයා දැනට ශ්‍රී ලංකාවේ සංචාරයක නිරත වී සිටින එංගලන්ත ක්‍රිකට් පිලේ ක්‍රීඩකයෙකු බව සෞඛ්‍ය සේවා නියෝජ්‍ය අධ්‍යක්ෂ ජනරාල් විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා පවසනවා. එංගලන්තයේ සිට පැමිණි තුන්නිරියව් ක්‍රීඩක මොයින් අලි කොවිඩ් ආසාදිතයෙකු බව අද දෙරණ පසුගිය 9 වෙනිදා වාර්තා කළා. කොවිඩ් වෛරසයේ නව ප්‍රභේද කඩිනමින් හඳුනා ගැනීමට සහ අධ්‍යයනය කිරීමට ගෝලීය යාන්ත්‍රණයක් පිහිටුවීම කෙරෙහි ලෝක සෞඛ්‍ය සංවිධානයේ අවධානය යොමුව තිබෙනවා. එම සංවිධානය පෙන්වා දෙන්නේ එමගින් කොවිඩ් රෝග ව්‍යාප්තිය පාලනය කිරීම සිය ඉලක්කය වී ඇති බවයි. ලොව විවිධ රටවල ජනතාවගෙන් අනුපිළිවෙලට සාම්පල රැස් කර ගැනීමෙන් භයානක ප්‍රතිඵල ගෙන දිය හැකි නව වෛරස ප්‍රභේද පිළිබඳව අවධානයෙන් සිටිය හැකි බව ලෝක සෞඛ්‍ය සංවිධානය පවසනවා. මේ අතර ඇමරිකාවේ COVID-19 හේතුවෙන් මියගිය සංඛ්‍යාව ලක්ෂ 4කට ආසන්න වී තිබෙනවා. ඒ පසුගිය පැය 24 තුළ 4200 ඉක්ම වූ කොවිඩ් මරණ ප්‍රමාණයක් වාර්තා වීමත් සමගයි. එරට සමස්ත කොවිඩ් රෝගීන් සංඛ්‍යාව 2.33 ලක්ෂය ඉක්මවා තිබෙනවා. කොවිඩ් මරණ ඉහළ යාමත් සමග කැලිෆෝනියා ප්‍රාන්තයේ අවමංගල්‍ය සේවා සපයන ආයතනයක් තුළ මෘතදේහ ගොඩ ගැසී තිබූ ආකාරයයි මේ. මේ අතර කොවිඩ් වසංගතය පාලනයට නෙදර්ලන්තය වසා තැබෙන කාලය සති 3කින් දීර්ඝ කර තිබෙනවා. මාස 5කට පසුව චීනයේ වැඩිම දෛනික ආසාදිතයින් සංඛ්‍යාව ඊයේ 115ක් ලෙස වාර්තා වුණා. එරට තුළ තවදුරටත් මහා පරිමාණයෙන් PCR පරීක්ෂණ සිදු කෙරෙමින් පවතින අතර කොවිඩ් එන්නත්කරණයද ක්‍රියාත්මකයි. එමෙන්ම වෛරසය වැඩි වශයෙන් ව්‍යාප්ත වී ඇති ප්‍රදේශවලට දැඩි සංචරණ සීමාද පනවා තිබෙනවා. සමස්ත ගෝලීය කොවිඩ් ආසාදිතින් සංඛ්‍යාව මේ වන විට 9 කෝටි 20 ලක්ෂය ඉක්මවා තිබෙනවා. මේ දක්වා වාර්තා වී ඇති සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 19 ලක්ෂ 70,000කට අධිකයි. ජෝර්ජ් ස්ටුවර්ට් හෙල්ත් සමාගම සහ එහි සභාපති දිලිත් ජයවීර මහතාට අපහාසාත්මක පුවත් විකාශය කිරීම වළක්වාලමින් MTV පුද්ගලික සමාගම වෙත පනවා තිබෙන වාර්ණ නියෝගය ජනවාරි 18 වනදා දක්වා තවදුරටත් දීර්ඝ කිරීමට කොළඹ දිසා අධිකරණය අද නියෝග කළා. ඒ අදාළ නඩුව අද පෙරවරුවේ කොළඹ දිසා අධිකරණ හමුවේ කැඳ වූ අවස්ථාවේදී රාජේන්ද්‍රන් රාජමහේන්ද්‍රන් මහතා සභාපතිත්වයේ දරන MTV පෞද්ගලික සමාගම යටතේ ක්‍රියාත්මක සිරස නිවුස් ෆස්ට් ප්‍රවෘත්ති විකාශ ඔස්සේ ජෝර්ජ් ස්ටුවර්ට් හෙල්ත් සමාගමට සහ එහි සභාපති දිලිත් ජයවීර මහතාට අපහාස වන අයුරින් ද්වේෂ සහගත අරමුණකින් අසත්‍ය ගොතන ලද සහ මහජනතාව නොමග යවන සුළු ප්‍රවෘත්ති විකාශය කළ බවට චෝදනා කරමින් ජෝර්ජ් ස්ටුවර්ට් හෙල්ත් සමාගම මෙම නඩුව ගොනු කළා. ඒ අනුව ජෝර්ජ් ස්ටුවර්ට් හෙල්ත් සමාගම සහ එහි සභාපති දිලිත් ජයවීර මහතාට අපහාසාත්මක වන
අයුරින් පුවත් විකාශය කිරීම වළක්වාලමින් කොළඹ දිසාධිකරණය වාරණ නියෝගයක් නිකුත් කළ අතර එම වාරණ නියෝගය අවස්ථා කිහිපයකදීම දීර්ඝ කරනු ලැබුවා. අවසන් වරට ජනවාරි මාස 8 වනදා නඩුව කැඳ වූ අවස්ථාවේ MTV පෞද්ගලික සමාගම් වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ උදිත ඉගලහේවා මහතා මෙම නඩුව කොළඹ දිසාධිකරණ අංක 6 කැඳවීම සම්බන්ධයෙන් සිය විරෝධය පළ කළ අතර නඩුව කොළඹ දිසාධිකරණ අංක 1 දී විභාග කළ යුතු බවට ඉල්ලීමක් කළා. ඒ අනුව එම විරෝධතාවය සම්බන්ධයෙන් කොළඹ අතිරේක දිසා විනිසුරු සඳුන් විතානගේ මහතාගේ තීරණය දැනුම් දීම සඳහා අද එම නඩුව යලි කැඳවනු ලැබුවා. නඩුව අද කැඳ වූ අවස්ථාවේ කොළඹ අතිරේක දිසා විනිසුරු සඳුන් විතානගේ මහතා දැනුම් දුන්නේ මෙම නඩුව තමන් විමසීම සම්බන්ධයෙන් වගඋත්තරකාර පාර්ශවය විරෝධය පළ කරන හේයින් තමා මෙම නඩුව විමසීමෙන් ඉවත් වන බවයි. ඒ අනුව නඩු විමසීම සම්බන්ධයෙන් ඉදිරි පියවර තීරණය කිරීම සඳහා එය කොළඹ දිසා විනිසුරු රශාන්ත ගොඩවෙල මහතා හමුවට ඉදිරිපත් කෙරුණා. එහිදී විනිසුරුවරයා නියෝග කළේ මෙම නඩුව තමා විසින් විභාගයට ගන්නේද නැද්ද යන තීරණය මේ මාස 18 වනදා ප්‍රකාශයට පත් කරන බවයි. ඒ අනුව දැනට නිකුත් කර තිබෙන වාරණ නියෝගය ලබන මාස 18 වනදා දක්වා දීර්ඝ කරන බවද විනිසුරුවරයා සඳහන් කළා. දැන් තවත් දේශීය පුවත් කිහිපයක්. නාවික හමුදා නිලධාරීන් පිරිසක් තරුණයින් 11 දෙනෙකු පැහැරගෙන ගොස් අතුරුදන් කළේ යයි කියන සිද්ධිය සම්බන්ධයෙන් පැවැත්වෙන විමර්ශනයට අදාළ සැකකරුවන්ට බලපෑම් සිදුවන ආකාරයෙන් ප්‍රකාශ නිකුත් කළේ යයි චෝදනාවට සැකපිට රක්ෂිත බන්ධනාගාරගත කර සිටි විශ්‍රාමික මේජර් අජිත් ප්‍රසන්න මහතා අපමත මුදාහරින් ලෙස අභ්‍යාචනාධිකරණය අද නියම කළා. ජාතික පාසලක් බවට පත් කිරීමට යෝජනා කර තිබූ මහවැව ධර්මරාජ මහා විද්‍යාලය ඉන් ඉවත් කර ඒ වෙනුවට වෙනත් පාසලක් නම් කිරීමට විරෝධය පළ කරමින් පාසලේ සිසුන්ගේ මව්පියන් ඇතුළු ප්‍රදේශවාසීන් අද හලාවත කොළඹ මාර්ගය හරස් කරමින් උද්ඝෝෂණයක් පැවැත්වුවා. පඬුවස්නුවර දෙමටව ප්‍රදේශයේ නිවසක් කොල්ලකමින් සිටියේදී හසු බව කියන දරුවෙකු ගම්වාසීන් විසින් අල්ලාගෙන තිබෙනවා. කෙසේ වෙතත් ඒ සමගින් පුවත් විකාශය අවසන් වනවා. සුබ රාත්‍රියක්.